はい、どうぞ。Paling ini dia akan dikira Dennis kira kulit surat dan kena pergi warga apa dalam moral megi dia ini kira karena pula ini pintu dia tiga nama lagi ini dia ada dia bagaikan bola kulit pintu dia tiga nama mulim ini karena kita kalau lu kalau jatuh ini dia patang kan ini pasti masih pasti mati itu pasti pasta itu pasti resepnya. Ini navy dia itu kami pilih orang kami resepnya kita karena apa tangannya. Kita baru mau order ke dalam. Kita mau batin aja. Dia mau batin aja buka mang. Ikan mana ya? Mata. Sebel lah baru ini. Ini kamu bela baru. Oh bela belu ah. Halo. エビとアボカドパワーサラダを1つ、はい、エビとアボカドのパワーサラダを1つ、こちらなんですけれども、ドレッシングはこちらの中から2種類お選びいただけます。で、人参ドレッシングをお願いします。ごまサラダですね。はい、ありがとうございます。そしたら、チキンキーマのカレー、はい、チキンのキーマカレーを一つ。パスタはマスカルポーポネとナスのマルゲリータ。マルゲリータを一つ、はい、ありがとうございます。あとはデザートなんですけど、はい、ブラウニーサンディ。ブラウニーサンディが二つ、ありがとうございます。こちらは食後にいたしますか。そうです。ございます。こちらのお味噌でよろしいですか。ありがとうございます。ご確認お願いいたします。エビとアボカドのサラダが一つと、チキンのキーマカレーが一つと、マスカルポーネのマルゲリータが一つ、食後にデビルズブラウニーサンディが一つ、以上でよろしいですか。ありがとうございます。失礼いたします。Ini ya, emang juga balu. Arang ini kita mau naik kamu ke mama tuh na. Oh, oh, kita lagi buat ayo tamai kita. Balu. Mana ada hamil ni kita. Mak pernah nang mau balan tamai. Mak mana ada udah kita kita. Mungkin makan me sarada juga udah kena sarada kita me salad juga. Ila ulu salad juga. Ebi itu apa kado no pawa sarada ikan ebi. Kian isso ya avocado, kian avocado, kian alligator berai. Dia na pawai ke dia na sarada kian dia salad juga. Kami tu chicken curry, chicken no kima curry kian juga. Curry juga, ekor juga lah. Margherita pasta juga kami order kali. Esok tu kami order kali main. Ya, hewa kiamat ini kan? Mesti kita telinga tu nanti kiamat ini pasti. Ini kan timing ni kita evan lagi kira mangko kiamat ini pasti time kan? Timing ni kita evan lagi kira. Metama itu sette. Abi dah balam kiamat ini awal pasti. Hari itu me rupi dia ni dia ramu dia orang ni nanti me apa itu body. Akka pernah kan angin dia nanti inna kau dia dia ni. Ini metama ini abis. Asyik villa, kanan bulan ini kita mana ni, bersih ni kita lagi, body yang ni lagi ni kita tu, aku ni nak lagi, ibu mama di kerja pun ada, jadi pasal ni sikit tak kira, ni dah asyik, ni alamat tekun tak villa, gudak kala, aduh yang kebala yang dah puluan, place kat tempat ni Denise kian ni, Jepun ini nak tinan dan mana gudak.
නම්බේක තියෙන අපේ ටේබල් එකේ ලැබිල් එක හෝ මේ නම්බේක අටවෙනි ටේබල් එකේ කියලා තමයි කතා කරන්නේ. එතකොට ඒගොල්ලන් ඉදින් බලලා අටවෙනි ටේබල් එක ගාවට ගිහිල්ලා ඒ සර්විස් එක දෙන්න. දැන් මම නම්බේ දෙන්න. මම මගේ ටේබල් එක ගන්න ඉන්නකම් වැඩ නැහැ ඉතින් පස්සේ මම ගාවට යනවා. දින ඔක්කොම නේද? හැඳි හැඳි තියනවා. පිහි තියනවා කාට හරි මොකක් හරි ගේමක් ඕන ඕන. ගැලපුව තියනවා. ඊනට මන්නම් වැඩිපුරම මේ කරන්නේ මේ කූරු දෙක. දැන් මම වතුර එකක් ගන්නවා. මේ තියෙන වතුර මේ ඔයිෂි මිනිසු කන්දි තියෙන ප්ලීස් මේකේ ඔයගලන්ට කැමති කෝපි ගන්න ඕන කෝල ගන්න ඕන මේ හැම එකක්ම තියෙනවා මේක ඔබන්න විතරයි තියෙන්නේ ඒක අපි 200ක් වගේ ගන්න දුන්නාම අපිට ඒකත් ඇඩ් වෙනවා මේ ඔක්කොම බුෆේ එකක් විදියට තියෙනවා සීනි ටී ඔක්කොම තියෙනවා ශ්‍රී ලංකන් සෙලොන් ටී එකක් තියෙනවා සෙලොන් ටී එක ගොඩක් මාකට් කරලා තියෙනවා මේ මාකට් එකේ ගොඩක් ආසයි ලංකාවේ ගොඩක් සෙලොන් ටී කියන ඒ නම තියෙනවා මේ කොෆි මැෂින් එක මේ තියෙන මේ අයිස් මැෂින් එක මේක අයිස් ඕන අයිස් ගන්න පුළුවන් මේ හොට් කොෆි එක මේක තමයි මේ ඩ්‍රින්ක් බා ඒ කියන්නේ ඩ්‍රින්ක් බා කියලා ජපන් වලින් කියන්නේ ඩ්‍රින්ක් බා එක මගේ කෑම ටික ආවා දැන් කන්න යන්නේ මෙතන මගේ ටේබල් එක ඩෙසර්ට් එක තා කාලි වුණාට පස්සේ මට ඒ කෑන් ළමයි ගෙනත් දෙයි ඒක හිමිට කන්න කියලා එයා කියලා ගියා හිර කරගන්න නැතුව අම්මේ හිතා ගන්න බෑ කොහෙන් කන්න පටන් ගන්නද කියලා රහ පාටයි දැම්ම බඩ පිරුණා මුලින්ම අපි පිළිවෙලට පටන් ගමු මේ කොලේ එකේ නේද මම නිකන් කන්නේ මේ විසින්යක් තියෙනවා එක හොඳම හරිය ඇඟිල්ලනේ ඩාලින් කියලා කිව්වට මේ කූරියා ගත්තා මේකෙම කූරු දෙකම අනා ගන්න පුළුවන් මෙහෙම බලන්න. උඩ ජපන් අය අනා ගන්න කපා ගන්න මේ කූරු දෙන්නේ මැදින් අල්ලුවත් හරි අමාරුයි මේක දික් කරන්න. ඒක පලාසිය අඩු වෙනවා ඒකට. මේක පුරුදු වෙන කාලේ පොඩි අය පොඩි ළමයි මෙහෙම තමයි අල්ලන්නේ. මේ එලෙන්ට මෙහෙම අල්ලුවාම හරි ලොකු පලාසියක් ලොකු පලාසියක් ගිහිල්ලා කෑම කොටක් එකපාරට කටේ බවන්න පුළුවන්. බලමු කූරු දෙකෙන් පිඟාන හොදන්න පුළුවන් කියලා කොහොමද කෑම ඉවරවට පස්සේ අපි යන්නේ බත් එකට අන්තිමට තමයි පස්ත එකට යන්නේ බිරිවට යන්න ඕන බත් එක නම් අශියෙන් කියන්නේ මේ දෙකෙන් කන්න ටිකක් අමාරු වෙයි අමාරු නම් බලමු ට්‍රයි එකක් දීලා මේක බත් එක කූරු දෙකෙන් කන්න පුළුවන් කියලා නැත්නම් ගාලා එහෙම කන්නත් පුළුවන් එහෙම කන්නත් පුළුවන් පිළි ලැජ්ජා සන්තෝෂ වෙමි ගෝයන් ඊළඟ වැඩේ ඊට කලින් වතුර ටැම්බුරන හරි අමාරු
ඊළඟට තවත් රසවත් මේ දින පස්තයි. ඉතින් මෙහෙම ඇල්ලුවට අපේ හක්ක වගේ තමයි එකයි වැඩ කරන්නේ. මම ගන්න සම්බරුව තියාගෙන මේ උඩයෙන් තමයි ඔක්කොම අල්ලන දේවල් කරන්නේ. මේක තදට තියා ගන්න. ඒක මම වෙනම් පාඩමක් ඕගලන්ට කියලා දෙන්නම්. කුරුල්ලන් ඉදියේ අද නෙමෙයි. අද මට හරි බඩගිනි. මේක කනකන් ඉඳලා ඒ සිල්ලක් නැහැ. ඉතින් හොදන්න දෙයක් ඉතුරු නොකරම කාලය ඉවර කරා. ඒක තමයි මගේ විදිය, මගේ තීරය. ඊට පස්සේ අපි ඩෙසර්ට් එකට යන්න යන්නේ. ඩෙසර්ට් එක මොන වගේ කොහොම රසවත් වෙයිද, මේකේ තිබ්බ විදිහම, මේ මෙනු එකේ තිබ්බ විදිහටම ඩෙසර්ට් එකක් තියෙනවද මේ කියලා බලමු. පොඩි රෙස්ට් එකකට යන්න දැන් කාලා කාලා මට ඇති. ඉතින් ඊළඟට එන්නේ ඩෙසර්ට් එක. අපි බලමු ඒක කොහොමද එන්නේ. මගෙන් ඇහුවා ඩෙසර්ට් එක දැන් සෙට් රෙඩි කරන්න, රෙඩි කරලා අවුලක් නැද්ද කියලා. කාලේ වරච්ච හින්දා පිගම් ටිකන ඔක්කොම අරගෙන ගියා. මේසි ඔක්කොම ඉස් කරලා තියෙන්නේ. ඒගොල්ලන්ට කරන්න දෙයක්වත් නැහැ. පිගම් ටික ඔක්කොම මම හොදලානේ ආවේ. මේ දැන් අපි බලමු ඩෙසර්ට් එක මොන වගේ එකක් වෙයිද. ඒක ෆොටෝ එකේ මම ඕඩර් කරේ මෙන්න මේක. අපි බලමු මේ තියෙන විදිහටම, ඒ පිළිවෙලටම, ඒ විදිහටම ඩෙසර්ට් එක අපිට හම්බෙයිද කියලා. ගොඩක් ජපානීය රෙස්ටුරන්ට් වල මම දැක්ක වෙනසක් තමයි ඒක. මේ රෙස්ටුරන්ට් එකෙත් එහෙම එකක් තියෙනවාද කියලා අපි කැමරවල නම් තිබ්බ, ඔයගොල්ලන් දැක්කා වත් එක බලාගෙන හිටිය මම පෙන්වලයි. දැන් බලමු ඩෙසර්ට් එක ඒ විදිහටම හදන්න පුළුවන්ද. ඒ දාලා තියෙන ඒ ෆොටෝ එකේ දාලා තියෙන විදිහටම ඒ ගාන පිළිවෙල ඒ ඔක්කොම තියනවාද කියලා රැඳී සිටින්න. ඊළඟ කැලේ තවත් රසවත් දෙසාතෝ කියලා හිතුණා. මේ ජපානයේ රෙස්ටුරන්ට් හැම එකටම ගියාම ඔයගලන්ට දකින්න ලැබෙන පොදු දෙයක් තමයි, ආන් ලැබෙන පොදු දෙයක් තමයි යනකොටම ඉරස්සය මසේ යෝකොසෝ ඔහයෝගොසයි මස්. ඒ ටික අනිවාර්යෙන් ඉරස්සය මසේ කියන එක අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ කියන්නේ මේ වෙල්කම් කරන එක ඒගොල්ලන් ඒ ග්‍රීටිංස් අනිවාර්යෙන් එක් කරනවා. ගොඩක් හයියෙන් කෑ ගහලා ඕගොල්ලන්ගේ මේ කඩේට පිළිගන්නවා. ආවට බොහොම ස්තුතියි කියන එක ඒගොල්ලන්ගේ ජපන් භාෂාවෙන් කියනවා. පාරිභෝගික සේවය කියන එක උපරිම දෙන්න තමයි මේ ජපානයේ ට්‍රයි කරක් වැඩ කරපු ගොඩක් රෙස්ටෝරන්ට් වල. ඒ වගේම මම කන්න ගියපු ගොඩක් රෙස්ටෝරන්ට් වල ඒ දේ මම දැකපු ගියා. අනික ජපානයට ආවේණික වෙච්ච දෙයක් ඒක මම දකින විදිහට. ඉතින් මේක තමයි මම ඕඩර් කරපු ඩෙසර්ට් එක. අපි බලමු ඔන්ලයින් ඕඩර් කරපු එකයි අතර මාපෙගයි වගේද මේකත්, මේ ඩෙසර්ට් එකමද අපිට ඇවිල්ලා තියෙන්නේ කියලා. වෙනසක් නැහැ ඒ විදිහටම. හොඳට බලුවත් බලන්න පුළුවන් කිසිම වෙනසක් නැතුව ඒ විදිහටම, ඒ පෙන්නලා තියෙන විදිහටම ඩෙසර්ට් එක හරි සාධාරණයක් කරලා තියෙනවා. ඉතින් දැන් කන්න තමයි තියෙන්නේ. ඉතින් ඩෙසර්ට් එක නම් ආවා. ඩෙසර්ට් එක කූරු දෙකෙන් නම් කන්න බෑ. ඒකින් නම් හැන්දයි ගෑරුප්පුවයි තියෙනවා. කොහොමද ගෑරුප්පුවෙන් මොනවාද කන්නේ, ගෑරුප්පුවෙන් මොනවාද කන්නේ, හැන්දෙන් මොනවාද කන්නේ කියලා දන්නේ නැහැ. දෙකෙන් මන්න කන්න තමයි බලන්නේ. බලන්න මේක වගේ උකට වැඩි සුට්ටක් අඩුවෙන් තමයි කියන්නේ. හැමසයි මේක මම නැගගෙන තමයි කන්නේ. පට්ටරයි මම ඕඩර් කරපු ඩෙසර්ට් එක. දැන් ඒකට වෙලා තියෙන දේ මේ හිතා ගන්න පුළුවන් කොහොම කෑමක්ද කන්නේ නැත්තේ කියලා.
ඔවුන් ඕක අයුනේ කොහමරි ඒගේ හත් ඉවර කරගත්තා දැන් ඊළඟට තියෙන්නේ වොෂ් රූම් එකට යන එක වොෂ් රූම් එක මේ විදිහට තියෙන්නේ යාපෙත් ගෑනු එක මෙතත් කිරිමේ එක මේක ආබාධිතය ඔක්කොටම යන්න පුළුවන් ප්ලේස් එක ඊළ අනිවාර්යෙන් දොර වහ ගන්න නැත්තම් අමාරු කරනවා ළමයි ආවහම මෙතනින් වාඩි කරලා මේ මෙතනින් මාරු කරන්න පුළුවන් ලේබල් එකක් වගේ තියලා එතන මාරු කරනවා මෙතන තමයි ළමයිව තියලා ළමයි එක්ක කියනවා නම් ළමයව තියලා අදාළ කාර්යභාරය කරගන්න පුළුවන් මේකේ තියෙනවා ඉතින් එක එක මේවා ෆ්ලෂ් කරන විදිහ අපි ඔක්කොම මේ දන්නේ නැතුව ආවත් මේක ෆ්ලෂ් කරන එක දැන් ගන්නවා නෝ ෆ්ලෂ් කරා මේ ෆ්ලෂ් කරන එක මේ ටික මේ තියෙන සවුන්ඩ්ස් කෙනෙක්ගෙන් දැන් ගොඩක් අය එකක ශබ්ද දානවා නම් මේක එවුවාම මේ එකේ ශබ්ද එනවා එතකොට තමන්ගේ ශබ්දේ යටපත් වෙනවා ඒක ඊට පස්සේ මේ තියෙන්නේ හෝදන මේක එවුවාම ඔටෝ ඇවිල්ලා අපිට හෝදන්න දෙයක් නැහැ ඔක්කොම හීදිලා යනවා මේ දෙකම තියෙන එක මේකේ තියෙන්නේ පවර් එක ඒකේ ප්‍රෙෂර් එක වැඩි කරන එක ප්ලස් මයිනස් මේ තියෙන සවුන්ඩ් එකේ ඒ වැඩි ප්ලස් මයිනස් එක වැඩි කරන එක අඩු කරන එක මේක තමයි ගොඩක් අය මේ මාක් එක මතක තියාගත්තා නම් මේ වලවත මේ තියෙන්නේ ස්ටොප් මේ නවත්තන එක මේ තමයි මේ තුමාරේ කියන කන්ජි එක මේකේ ගොඩක් මේ කන්ජිය තේරුම් තමයි නවතින්න කියන එක මේකේ බුහම වැඩ මේකේ මේක ඔබලා වතුරෙන එක නවත්තන්න ඕන මේක ඉබ්බුවම හරි ඊට හොඳ ප්‍රෙෂර් එකකින් අල්ලගත්ත කියන හොඳට හේදිලා එනවා කාපු කැමරට කොච්චර බිලක් ඇද්දලා තියෙනවද කියලා 3567යි තමයි ගාන වෙලා තියෙන අපි මෙච්චර කාලා තාමත් කුෂාන් බ්ලොග් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න මගේ අලුත්ම වීඩියෝස් එක්ක ඉස්සරහට එන්න